දෙන්න හදන්නේ රසම රස ගුණදායි avocado chicken salad එකක් හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි බලමු අපිට මොනවද අවශ්‍ය කරන ද්‍රව්‍ය කියලා. අද මම මෙතන සලාඩ් එකේ leaves වලට use කරලා තියෙන මේ ඉතාලි සලාද කොළ. පිට රටවල් වල ඉන්න ඕනම කෙනෙකුට මේ ඉතාලි සලාද කොළ ගන්න පුළුවන්. හොයාගන්න හරිම පහසුයි, සුපර් මාකට් වල තියෙනවා. ඒත් ලංකාවේ මගේ YouTube channel එක බලන අයට ලංකාවේ නම් මම හිතන්නේ තියෙවි කියලා. ඔයාලට මේකම කියලා ඕනේ නැහැ. මේ සලාද කොළම කියලා ඕනේ නැහැ. ඔයාලා කැමති ඕනම සලාද කොළ වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. මම සලාද කොළ මේ වගේ ප්‍රමාණයක් අරන් තියෙනවා. එතකොට චෙරි ටොමැටෝ, ඔයාලට චෙරි ටොමැටෝ ගන්න විදිහක් නැත්නම්, හොයාගන්න විදිහක් නැත්නම් ඔයාලා අපි පාවිච්චි කරන අනික් ටොමැටෝ ගන්න පුළුවන්. ලුණු මම අද තලයට ටිකක් පාවිච්චි කරනවා. ගම්බිරිස් පොඩ්න ටිකක්, ඔලිව් තෙල් ටිකක්. මම මෙතන herbs අරන් තියෙනවා, herbs වර්ගයක්. herbs වලට මම මේ ඔරිගානෝ, එතකොට පාස්ලි කොළ වේලලා, කොරියන්ඩර් කොළ වේලලා mix කරගෙන තමයි මේ අරගෙන තියෙන්නේ. තව මම අද සලාඩ් එකට natural honey ස්වල්පයක් use කරනවා. ඒ වගේම balsamic vinegar. මගේ කලින් සලාඩ් එක බලපු අය දන්නවා ඇති. මම මේ vinegar එක පාවිච්චි කළා. මේක පැණි රසකුත් එනවා. පිටරට ඉන්න අයට නම් මේක ගොඩක් පහසුවෙන් හොයාගන්න පුළුවන්. එතකොට මම avocado ගෙඩියක්, අලිගැට පෙර ගෙඩියක් අද පාවිච්චි කරනවා. cucumber ගෙඩියක් කැමති නම් වැඩිපුර දාගන්න පුළුවන්. ඒ වගේම මම කලින් වීඩියෝ එකේ වගේම මම අද chicken grill කරලා අරන් තියෙනවා. තෙල් හරිම පොඩ්ඩක් තමයි මම මේක grill කරන්න අරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලා කලින් වීඩියෝ එකේ විදිහටම මේ විදිහට ග්‍රිල් කරලා ගන්න චිකන් ටිකක්. ඒ වගේම දෙහි යුෂ ස්වල්පයක්. එහෙනම් අපි තක්කාලි, avocado, මේ cucumber, chicken මේ ටික අපි කපලා සලාඩ් එකට දාගමු. මම cucumber ගෙඩිය පොතු ඇරලා ගන්නේ. ඔයාලා කැමති නම් පොතුත් එක්ක මේ පොත්ත ඉවත් නොකර ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒත් මම අද පොත්ත ඉවත් කරලා තමයි අරගන්නේ. පොත්ත ඉවත් කරලා මම අද කොටු කපා ගන්නවා. පෙති කපන්නේ නැහැ. මොකද මේ පැණි දෙහි යූස් කරන හින්දා ඉක්මනින්ම වතුර වගේ උනන්න පුළුවන්. ඒ නිසා මම මෙන්න මේ විදිහට ගොඩක් පොඩියට නෙමේ මම කොටු කපා ගන්නවා. ඔයාලා කැමති නම් දිගටි හැඩයට කපලා දාගන්න පුළුවන්. තක්කාලි, චෙරි ටොමැටෝ මම දෙකට මේ විදිහට තමා පළු දෙකක් හිටින්න කපා ගන්නෙ. මොකද ගොඩක් පොඩි නිසා. මේ විදිහට ඔයාලට අවශ්‍ය නම් වැඩිපුර ප්‍රමාණයක් තක්කාලි කන්න කැමති අයට, මොකද විටමින් C අපි අමුවෙන් කනවා නම් ඉතින් පළතුරක් විදිහට තමයි හිතන්නේ මේ කියන්නේ. ඉතින් මේ විදිහට දාගන්න. ඊළඟට මම avocado ඔයාලට ඕනනම් කොටු කපා ගන්න පුළුවන්. නැත්තම් ඔයාලා මම දිගටි හැඩයට තමයි කපන්නේ. ගොඩක් තුනියට කපන්න එපා. මොකද මේක මික්ස් කරනකොට ගොඩක්ම පොඩි වෙනවා. ඒ නිසා ගොඩක් මිදිච්ච avocado වලට වැඩිය ටිකක් බාගට මේ විදිහට ඉදුණ
avocado use කරනවා නම් හොඳයි. එතකොට පොඩි වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට avocado ටික මම කපා ගත්තා. දැන් මම chicken ටික මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති. මම දිගටි හැඩයට කපා ගන්නේ ඇත්තටම මේ සලාඩ් එක ඇනුවහම ලස්සනට මේක chicken avocado ලස්සනට පේනවා. ඔයාලට මේ දැන් chicken කන්න නැති මස් මාළු කන්න නැති කෙනෙක් ඉන්නවා නම් chicken දාන්න නැතුව මේ විදිහට avocado ටිකක් වැඩියෙන් දාලා tomato ටිකක් වැඩියෙන් දාලා මේ සලාඩ් එක හදා ගන්න පුළුවන්. දැන් මම chicken ඔක්කොම සලාඩ් එකට ඕන වමනා කරන දේවල් ඔක්කොම මම කපාගෙන ඉවරයි. එහෙනම් අපි දැන් සලාඩ් එකට ඕන ඩ්‍රෙසින් එක හදාගමු. මම මෙතන මේ වෙනම භාජනයකට මේ ටික ඔක්කොම එකට කලවම් කරලා ඉවර වෙලා තමයි මේ සලාඩ් එකට මික්ස් කරන්නේ. මොකද අපි මේ පැණි එහෙම පාවිච්චි කරන නිසා හොඳට දිය කරගන්න ඕනේ මේ දෙහිවල. මේ සලාඩ් එකට දාලා මික්ස් කරන්න ගියොත් ඒක අපිට හොඳට මික්ස් කරගන්න වෙන්නේ නැහැ. එහෙනම් අපි ඩ්‍රෙසින් එක හදමු දැන්. මම දෙහි යුසට් ටිකට ලුණු ටිකක් දානවා. ලුණු රස අනුව ඔයාලා දාන්න. ගම්බිරිස් කුඩු, ඔලිව් තෙල්, මෙතන මේ මම herbs ටිකක් තමයි පාවිච්චි කරන්නේ. මී පැණි. ඔයාලා මේක ඇත්තටම මේ ඩ්‍රෙසින් එක ටිකක් පැණි රසයි. ගොඩක්ම නෙමේ. ඔයාලට පැණි රස අඩුවෙන් ඕන නම් ඔයාලා අඩුවෙන් මී පැණි පාවිච්චි කරන්න. මම දැන් balsamic vinegar mix කරන්න හදන්නේ. ඔයාලට balsamic vinegar නැති වුණොත් හොයාගන්න. නැතුව හදන්න. ඊළඟට හොඳට මේ විදිහට mix කරන්න. මෙන්න මේ වගේ ලස්සන පාටක් එනවා මේ balsamic vinegarයි honey එකතු වෙනකොට. ඇත්තටම මේ සුවඳයි රසයි. ඔයාලා මේම මික්ස් කරලා ඉවර වෙලා ලුණු රස කොහොමද කියලා බලන්න. ලුණු මදි නම් මේ වෙලාවේ ඔයාලා මේකට ලුණු ටිකක් ගම්බිරිස් සැර ඔයාලට මදි නම් ගම්බිරිස් ටිකක් ඔයාලා මේකට මික්ස් කරගන්න. සලාඩ් එකට දාලා ඒක මික්ස් කරන්න යන්න එපා. මම මේක මී පැණි ටික හොඳට දිය වෙනකන් හොඳට මික්ස් කළා. මම දැන් මේක සලාඩ් එකට හැම තැනම විසිරලා යන විදිහට දාන්නේ. දැන් මම තලයට ටිකක් උඩින් එහෙනවා. මෙන්න මේ විදිහට තමයි මම මික්ස් කරන්න කලින් මගේ සලාඩ් එක. අපි දැන් මේක හොඳින් මික්ස් කරමු.
උඩට යටට මේ විදිහට මොකද කලවම් කරන්න නැත්තම් කොළ සේරම තැලෙනවා. මේ තියෙන්නේ අද මම ඔයාලට පෙන්වන්න හදපු avocado chicken salad එක. ඇත්තටම මේක හරිම ගුණයි. හරිම රසයි. ඔයාලත් මේ විදිහට සැලඩ් එකක් හදලා කාලා බලන්න. හරිම රසයි. ඉතින් එහෙමනම් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ඔයාලා මාව subscribe කරලා මට like එකක් දාලා ඔයාලගේ යාළුවොත් එක්ක මගේ මේ වීඩියෝ එක බෙදා ගන්න. එහෙමනම් ආයෙත් දවසක රසම රස මෙනු එකක් අරගෙන ඔයාලා හම්බ වෙන්න එනකම් ඔයාලට ආයුබෝවන්.